Hi everyone, කොහොමද ඉතින් හැමදාම වගේ අපි තවත් brand new experience එකක් ගේන්න තමයි බලාපොරොත්තු වෙන්නේ ලංකන් කොල්ලෝ. ඔව් ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ඕක්ලන්ඩ් වල තියෙන ශ්‍රී ලංකන් රෙස්ටොරන්ට් එකකට. ඉතින් මෙතන ගොඩක් famous තැනක්. ගොඩක් කට්ටිය දන්නවා මෙතන. ඉතින් අද ඒගොල්ලන්ගේ 9th anniversary එක කියලා අපිට special invitation එකක් ආවා. ඉතින් ඒ නිසා තමයි අපි ආවේ. ඉතින් අපි අතුලට යමු. ගිහිල්ලා වැඩි විස්තර කතා කරමු. Hello, I'm Siva and she is Vijay. Welcome to Spice Magic. ඉතින් අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ ස්පයිස් මැජික් එක ඇතුළට. ඉතින් මේ ඉන්නේ ආන්ටි අංකලුයි. මේ දෙන්න තමයි ඉතින් ස්පයිස් මැජික් එක කරගෙන යන්නේ. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ බිසි දවසක. ඔයගොල්ලන් කලින් කිව්වා වගේ අද ස්පෙෂල් දවසක්. ඉතින් ආන්ටි අංකලුයි වැඩ කරන ගමන් අපි ඒගොල්ලන්ට ගිහිල්ලා කරදර කරලා කතා කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් වීඩියෝ එක ඉස්සරහට. ඉතින් ඔයගොල්ලෝ දන්නවද ඉතින් ලංකාවෙන් පිට ඉන්න ඕන කෙනෙක් දන්නවා ඉතින් ලංකාවේ කෑම ගොඩක් හොයාගන්න අමාරුයි. මේ වගේ රටකෙද්දී ස්පෙෂලි කිව්වොත් මැල්ලුම්, කොස්, දෙල්, පොලොස්, මඤ්ඤොක්ක අතරම හොයාගන්න අමාරුයි මේ වගේ රටක. ඉතින් ස්පයිස් මැජික් එකේ නම් ඉතින් අපි නිතරම ඇවිල්ලා ඒක කනවා. ඉතින් අපි ඒ වගේ දෙයක් කන්න ඕන නම් මෙතන තමයි එන්නේ. මොකද ඕක්ලන්ඩ් වල මෙතන අපිට ලේසියෙන් ගන්න පුළුවන් ඒවා. ඒ වගේම තමයි ෆැමිලි එකත් එක්ක එනවා නම් ඕනෙක් කෙනෙක්ට ඇවිල්ලා මේක එන්ජොයි ගන්න පුළුවන්. ඒ වගේම සැටර්ඩේස් තියෙනවා මේකේ ලම් ප්‍රයිස්, සන්ඩේස් තියෙනවා මේකේ බුෆේ එක. ඒ ඔක්කොම ශ්‍රී ලංකන් ඔතෙන්ටික් විදිහට තමයි යන්නේ. ඉතින් තව ගොඩක් ඒවා තියෙනවා. අපි යන්නේ ඒවත් බලන්න. This is Sri Lankan shop in Pakuranga. We come here regularly. We are Sri Lankans as well. And we find the food quite authentic, and if you guys are interested, you can have a look at the menu and the service that they have, which gives you an idea of how authentic their food is. ඉතින් අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ ස්පයිස් මැජික් එකේ කිචන් එක ඇතුළට. ඉතින් මෙතන මැජික්ස් ගොඩක් වෙන තැනක්. පේනවානේ කොත්තු ගන්න පැටි එහෙම රත් වෙන ගමන් තියෙන්නේ. ඉතින් නව විශේෂ කෑම ගොඩක් අද හදන්න ලෑස්තිලා ඉන්නේ ආන්ටි අංකලුයි. ඉතින් අපි ඒගොල්ලන්ට ඒවත් පෙන්නන්න. ඉතින් අපි බලමු. ඉතින් අපිට කියන්න දැන් මේ මොනවද හදන්නේ කියලා. මම දැන් හදනවා පුතේ මසාලා දෝස එකක්. මසාලා දෝස එක. ඔව්. එතකොට මසාලා දෝස එකට ආන්ටි මොනවද එක්කද මසාලා දෝස එක සාමාන්‍යයෙන් යන්නේ කට්ටිය? ඒක මැදට අල මේවා එකක් එනවා පිළින් එකක්. ඒක අපි වෙනම කරියක් වගේ හදලා තියෙනවා. ඊට පස්සේ මේක මේ දැන් තැම්බුරෙන් පස්සේ කෝසේ ආයි මැදට තියලා ඒක රෝල් කරලා ආය එක දෙන්නේ සාම්බාරුයි කොකනට් චට්නිත් එක්ක. ඒක තමයි ඒකට කම්බිනේෂන් එක. සාම්බාර් චට්නිය මසාලා. අපි සමහර දාට සෙන්සුරාරිත වගේ හවසට ඇවිල්ලා මේක තමයි එහෙනම් රසට ගන්නෙ. ඉතින් හරිම රසයි. ඉතින් ඔයගොල්ලොත් ඇවිල්ලා රස බලන්න. ඒ වගේම කියන්න ඕනේ මේ ටෝස් එක ඕන වෙලාවක ආවගත් ඔයගලන්ට කන්න පුළුවන්. ඒ කියන්නේ දැන් සමහර shops වල තියෙනවානේ මේ වෙලාවට આવොත් විතරයි මේක කන්න පුළුවන් එහෙම කියලා. ඉතින් මෙතන එහෙම නැහැ. නේද ආන්ටි? ඔව්.
හැම වෙලේම තියෙනවා. හැම කෑමම හැම වෙලාවෙම තියෙනවා. ඕපන් ටයිම් එකේ ඕන වෙලාවක ආත්මද, තෝසෙද, කොත්තුද ඔක්කොම තියෙනවා. දැන් මේක තමයි මේ දාන්නේ පේස්ට් එක. ඔව් මේක පොටේටෝ මසාලා. මේක පුතේ අනිත් එක අපි ගොඩක් මේ කුකින් එකට පාවිච්චි කරන්නේ ඕගැනික් පොල් තෙල්. ඒ පොල් තෙල් ගේන්නේ ලංකාවේ. එහෙමද? ඔව් ඒක තමයි මසාලා සෝස්. පේනාදී ඔයගලන්ට පේනාදී මාර රස පාටයි කඩට ගැලවෙනවා දැක්කම මේ පොල් තෙල් අපි පාවිච්චි කරන්නේ කුකින් එකට. මේක තමයි අපි ලංකාවෙන් විශේෂයෙන් ගෙන්න ගන්නේ. මේක මෙහි අපේ ඩොලර් එකට බලනකොට nearly $40 වෙනවා මේ බකට් එක. ඒත් අපි අර වියදම ගැන බලන්නේ නැතුව අපි බලන්නේ කොහොමද හොඳ මේ පිරිසිදු විදියට හොඳ මේ ඕගැනික් කොකනට් මේක මේ හෙල්දි ෆුඩ් දෙන්න තමයි අපි බලන්නේ. දැන් ඔයගොල්ලෝ පේනවාදී ආන්ටි මෙතන හදන්නේ ඇත්තටම ලංකාවේ මෑත කාලේ ගොඩක් ප්‍රසිද්ධ වෙච්ච කෑම. මෙතන ආන්ටිලා ප්ලේන් අප් හදනවා, බිත්තර අප් හදනවා, කිරි අප් හදනවා, පැණි අප්පත් හදනවා. ඉතින් මේ දැන් හදන ගමන් ඉන්නේ. අපි ඒකත් බලමු කොහොමද හදන්නේ කියලා. අංකල් අපිට කියන්නේ ඉතින් මෙතන දැන් මොකද්ද හදන කොත්තුව මොකද්ද මෙතන වෙන්නේ කියලා? කොත්තු හදන්න යන්නේ. ලෑම් කොත්තුව. ශ්‍රී ලංකා ස්ටයිල් ලෑම් කොත්තු. මොනවද මේකට දාන්නේ? දැන් මේ දාලා විතර දාලා තියෙන්නේ. දැන් මේක මික්ස් කරනවා. ආයි දැන් තමයි ලෑම් ටික වැඩන්නේ නේ. ලෑම් කරිය දැල්ලා. ඔයගලන්ට පේනවා ඉතින් මේක ලංකාවේ විදියට ගොඩක් ස්පයිසස් එක්ක තමයි ලෑම් කරි හදලා තියෙන්නේ අංකල්ලා. ඉතින් අපි දැන් පොඩ්ඩක් අංකල් එක්ක කතා කරන්න හදන්නේ. ඉතින් අංකල්ගෙන් විස්තර ටිකක් අහලා බලමු. අංකල් ඉතින් අපිට කියන්න ස්පයිස් මැජික් අපේ නිතර යන්නේ තැන. ඉතින් මෙතෙන්ට තව එන්නේ මොන වගේ ක්‍රවුඩ් එකක්ද එන්නේ අතරම? මෙතන එනවා මැලේසියන්ස්ලා, තව සුද්දෝත් එනවා, චයිනීස්ලා, ඉලන්ඩර්ස් ඔක්කොම එනවා. almost communities ඔක්කොම එනවා. ඒකට අපි දැන් පුරුදු කරලා තියෙන අපේ කෑම අපි වෙනස් කරන්න අපේ විදිහටම අපේ කෑම හදලා තමයි දෙන්නේ. අපි මොකද මොඩිෆිකේෂන් ඒවම කරන්නේ මේ අපේ කෑම තමයි ඒගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරන්නේ. ඒගොල්ලෝ බොහොම කැමැත්තෙන් අරගෙන යනවා. සමහර අය අහනවා ස්පයිසි අඩුවෙන් ඕනේ කියලා. සමහරක මිනිමම් මේ ස්ටයිල් එකට අපේක ස්පයිස් කන්නේ සුදුවත් ඉන්නවා. ඒ කියන්නේ ඒ කියන්නේ අපි ඇත්තටම අපි දැකලා තියෙනවා දැන් මෙතන හදන මේ ෂෝට් ඊට්ස් අරන් යෑම නේද අංකල්? ගොඩක් ඇවිල්ලා අරන් යනවා නේද? තව කොත්තු ඒවා බිත්තර රොටි හරි ප්‍රසිද්ධයි මේ. එතකොට අංකල් තව දැන් කියන්නේ නිව්සීලන්ත වල දැන් ඕක්ලන්ඩ් ක්‍රවුඩ් එක ගොඩක් යනවානේ ස්පයිස් මැජික් එකට. ඒ වගේම තව මොන වගේ කියන්නේ ගොඩක් තව දුර ඉඳන් යනවා නේද ගොඩක් ක්‍රවුඩ් එක? ඔව් දැන් අපේ කස්ටමර්ස් ගොඩක් ඉන්නවා නේපියර්, ක්‍රයිස්ට් චර්ච්, වෙලින්ග්ටන් ඒ ඉඳලා එනවා. ඒගොල්ලෝ බ්ලිම්ප්‍රිවර්ත් ඒගොල්ලෝ මොනවා හරි කාරණාවට මේ ඕක්ලන්ඩ් ආවනම් අනිවාර්යයෙන්ම අපේ කඩේ ගිහිල්ලා කැම කාලා ටේක් අවේස් තරගෙන යනවා. ඇත්තට මේක තමයි විශේෂත්වය. අපි වුණත් කිලෝමීටර් 25ක් විතර එහා දුර ඉඳන් තමයි එන්නේ ස්පයිස් මැජික් එකට. ඒ මොකද ඉතින් මෙතන රස කියන්නේ ඇත්තටම කියලා නිම කරන්න බෑ. ඒ තරම් විශේෂ රසයක් තියෙන්නේ. ලංකාවේවත් රයිසන් කරි වලවත් එච්චර රසක් නැහැ. ඇත්තටම කියනවා නම්. ඒ කියන්නේ ඒ තරම් විශේෂ රසක් තියෙනවා. හරිම රසයි. ඉතින් අංකල් අපිට කියන්න දැන් අවුරුදු 9ක් කියන්නේ ඇත්තටම දීර්ඝ කාලයක්නේ. ඉතින් අවුරුදු 9ක් මේ තත්ත්වෙන් රෙස්ටොරන්ට් එකක් පවත්වාගෙන යනවා කියන්නේ නිව්සීලන්ත වල ඒ කියන්නේ ලංකාවේ පිට රටක. ඉතින් ගොඩක් අමාරු දෙයක් වෙන්නේ නැති. ඉතින් කොහොමද මේ ඉතිහාසය අපිට කියන්න පොඩ්ඩක් බලන්න කට්ටියට දැනගන්න.
ඕ අපි මුලින් පටන් ගත්ත දවස්වල මේ කඩවල් වැඩි නෑ එක්කෙනෙක් දෙන්න හිටියේ ඒගොල්ලෝ තියර සාර්ථක නෑ ඊට පස්සේ තමයි අපි මේක පටන් ගත්තේ ඉතින් අපි ආවන පස්සේ තමයි කඩවල් ශ්‍රී ලංකන් කඩවල් පටන් ගත්තේ ඒ වුණාට අපිට ඉන්න ස්ටෑන්ඩඩ් කස්ටමර්ස්ලා මේ තමයි ඉන්නේ ඒ කියන්නේ අපිත් නිතර අනේනකොට ඇත්තටම දකිනවා ගොඩක් කියන්නේ නිතර දකින්න මූණ තමයි ඇත්තටම දැන් සෙන්සුරාදා දවසක් ගත්තොත් සෙන්සුරාදා දෙන කට්ටිය ඊළඟ සෙන්සුරාදාත් අනිවාර්යයෙන්ම එනවා නේද අංකල් අනිවාර්යයෙන්ම ඉතින් ඒ වගේම තමයි අංකල්ලාගේ තව විශේෂ දෙයක් තියෙනවා සැටර්ඩේ සන්ඩේ සුත් නේද අංකල් මොනවාද ඒක විශේෂත්වය සැටර්ඩේ ස්ලම් ප්‍රයිස් හදනවා අපි ඒක හරි හොට් එකක් ඒක දාපුවම ටග්ගල ඉවර වෙනවා ගොඩක් ඕඩර්ස් එනවා ඒකට ඉතින් ඒක සැටර්ඩේස් විතරයි අපි කරන්නේ Sundays buffet තියෙනවා මේ විදිහට වෙන විදිහට විතර තියෙනවා මිනිස්සුන්ට ඕන විදිහට බෙදාගෙන කන්න පුළුවන් I think special events birthday catering cricket club cricket matches ඒවා ශ්‍රී ලංකා cricket matches ඒවා කොට අපි catering කරනවා තව ගෙවල් වලට ගිහලා අපි live ආප තෝසේ ගොතු ඒකත් අපි හදනවා functions තියෙනවා නම් මේ දවස්වල පොඩ්ඩක් අපිට covid මේ ප්‍රශ්න හින්දා ඒ වගේ ගෙදරින්ස් ටිකක් අඩු ඒ වුණාට අපි හිතන්නේ ඉදිරියට ඒවා අපිට වැඩියෙන් ඒවා ඒකේලා මොකද කැන්සල් වෙච්ච ඉක්මන්ට්ස් ඔක්කොම ආයේ ඒගොල්ලෝ කරන්න වෙනවා එතකොට අපි ගොඩාක් විසි වෙනවා ඉදිරියට කියලා මම හිතනවා ඔව් ඉතින් ඇත්තටම ඒ වගේම ඕගොල්ලන්ට කියන්න තියන්නේ ඕගොල්ලන්ගේ ස්පෙෂල් ඉවෙන්ට්ස් මොනවා හරි තියෙනවා නම් ඕගොල්ලෝ කතා කරන්න ස්පයිස් මැජික් එකට අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා විස්තර ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක ඒ වගේම Facebook එක ඉතින් දැන් අපි මේ ආන්ටිත් එක්ක තමයි පොඩ්ඩක් කතා කරන්න බලන්නේ මොකක්ද එයාගේ විස්තර කියලා කොහොමද මේ ෂොප් එක පටන් ගත්තේ මොකක්ද ඒකට මුල් වුනේ ඉතින් ආන්ටි කියන්න පොඩ්ඩක් මොකක්ද මේන්ම රීසන් එක ෂොප් එක මේ ඕපන් කරන්නේ මේක මේන්ම රීසන් පුතේ ලංකාවෙත් අපි මේ පොඩි බේකරියක් කරා ඒක කරේ මේක නිකන් ආසාවට එතන ආන්ටිලා මෙහි ආවේ 2004 ඒ බේකරිය කරනකොටම ඒකෙත් මේ ස්කූල් කැන්ටීන් වගේම අපි කරා. ඒකෙන් අපිට අර ඒ කියන්නේ ෆුඩ් එකේ තියෙන ඉන්ට්‍රස්ට් එකට තමයි ඒක කරේ. ඊට පස්සේ මේ 2004 ඇවිල්ලා ඊළඟ දවස ඇවිල්ලා ෆස්ට් ඩේ බැහැලා සෙකන්ඩ් ඩේ අංකල් මාව හරි මේ හොඳ ප්‍රසිද්ධ තැනකට එක්කන් ගියා. ඇවිල්ලා මෙතන ලංකාව කෑම ගොඩක් තියෙනවා කියලා කියලා එක්කන් ගියා. ඒ බොස් හොඳට කතා කරලා මට කිව්වා මේ අපි අල රොටිය මාදනවා කරි රොටි කාලා බලන්න කියලා මට කරි රොටියක් දුන්නා පුතේ. ඒක ෆස්ට් බයිට් ගන්නකොටම ඒ අල ඇවිල්ලා රොටන් අල තමයි ඒගොල්ලෝ නරක් වෙච්ච අල දාලා ඒ තේරුණා ෆස්ට් බයිට් එකම අල නරක් කියලා. ඊට පස්සේ මම එයාට කිව්වා මේක අල නරක් කියලා මේක විසි කරන්න කියලා. ඊට පස්සේ එයා ඒක අයින් කරලා ඒ වෙලේම මට හිතුණා කවදා හරි මම කඩයක් පටන් ගන්නවා මේ කෑම කඩයක් හොඳ පිරිසිදු කෑම මිනිස්සුන්ට දෙනවයි කියලා කස්ටමර්ට දෙන්න ඕනේ කියලා ඒ වෙලේම හිතාගත්තා. ඒත් මම ඊට පස්සේ ළමයි පොඩි ළමයි එතකොට මේ නීතිය අනුව 14 years වෙනකන් අපි ළමයි තනියෙන් තියලා යන්න බෑ. ඊට පස්සේ අංකල් ෆුල් ටයිම් වැඩ කරා මම පාර්ට් ටයිම් වැඩ කරනවා. එයා බබාලා බලා ගන්න මම වැඩට යනවා. ඊට පස්සේ ඒ වෙලේම මට ගොඩක් කෑම ඕඩර්ස් එනවා ගෙදර ආෆ්ටර් වර්ක් ආවම මම මේ ડોක්ටර්ස්ලා ඒගොල්ලන් මේම තමයි මට කස්ටමර් එකතු වුණා. ඊට පස්සේ මේ ප්‍රසිද්ධ තැනක ටේක් එකක් කරන්න කිව්වා. 2006 ඉඳලා 2011 වෙනකම් ටේක් එක කරා එතන. ටේක් එක ඒ ආෆ්ටර් වර්ක් ඇවිල්ලා වීකෙන්ඩ්ස් කරනවා. තෝසේ ආෆ්ටර් පොත්තු තුනම කරා. එතනිනුත් මට ගොඩාක් කස්ටමර් හම්බ වුණා. ඊට පස්සේ ළමයි දැන් 14 years 15 years වුණානේ. ඒගොල්ලෝ කොලෙජ් පටන් ගන්න ගිහින්. ඊට පස්සේ තමයි මෙතන මම මේ කඩේ පටන් ගත්තේ.
පටන් ගත්ත දවසේ ඉඳලා අද වෙනකන් සාර්ථකව කරගෙන යනවා. ඉතින් අපි ඉතින් නිතරම එද්දි දකින්න ඉතින් ගොඩක් කට්ටිය එනවා. ඉතින් හැම එකනම හැපි ෆේස් එකක් තියෙන කොටස ඇද්දි අපිත් එහෙම කොහොමද? ඉතින් මේ නමෙන්ම තියෙනවා කියන්නේ ස්පයිසි මැජික්. ඔක්කොම ලංකාවේ ස්පයිසස් තමයි කරන්නේ. ඔව් ලංකාවේ ස්පයිසස්. ඔක්කොම ලංකාවේ. ලංකාවේ ස්පයිසස් හොඳම ස්පයිසස්. මේ සිනමන් අර මේවා තෝරලා තමයි ගන්න. ඒවා තෝරලා හොඳම ස්පයිසස් අරගෙන ඊට පස්සේ මෙතන මමම මේ කුඩු කරනවා ඔක්කොම මේ බදලා ඔක්කොම කුඩු කරලා හොදලා අවන් එකේ දාලා ඔය වගේ කරලා ඒ වගේ කරලා තමයි හොඳට මට පුළුවන් උපරිම විදියට හරි විදියට ලංකාවේ ක්‍රමයට කෑම හදලා දෙන්න. ඉතින් ආන්ට්‍ර මොකද දැන් ඉතින් අපේ මේ බලන් ඉන්න ලංකාවේ නායටයි නිව්සීලන්ත දිනාට කියන්නේ ඉතින් මොකද්ද ඉතින් කියනවා නවසීලන්ත ආයෙත් ඉතින් ලංකාවේ ආයෙත් ආවොතින් මේ ඇවිල්ලා කාලා යන්න කාලා ඔයගොල්ලන් කොහමද කියලා අපිට ෆීඩ්බැක් එක දෙන්න. අනිත් එක නවසීලන්තේ ගොඩාක් තැන්වල ඉන්න අය ඔක්කොම මෙතනට ඇවිල්ලා තියෙනවා බොහෝ දුරට. තාම නාපු අය එන්න ඇවිල්ලා එකපාරක් කෑම රස විඳලා යන්න. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති ගොඩක් මෙතන කැම තියෙනවා. ඇත්තටම ගොඩක් බඩගිනි. අපි මේ හැම කැමක්ම හදනවා ඔයගොල්ලන්ටත් පෙන්නවා. ඉතින් මේ වගේ ලස්සන වැඩ ගොඩක් අපි ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඔව් ඉතින් ඒ වගේම කියන්න ඕනේ ස්පයිස් මැජික් එකේ Facebook page එක අපේ description එකේ යට තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ඉස්සරහටත් තව මේ වගේ වෙනස් දේවල් අලුත් දේවල් කරන්න බලාපොරොත්තු වෙනවා. නිව්සීලන්ත වල වෙන. ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ මොනවා හරි ස්පෙෂල් ඉවෙන්ට් එකක් ඒ වගේම මොනවා හරි ස්පෙෂල් දෙයක් තියෙනවා නම් අපිට කියන්න. අපේ Facebook page එක like කරන්න ලංකන් කොල්ලෝ. ඒ වගේම තමයි අපේ YouTube channel එකත් subscribe කරන්න ලංකන් කොල්ලෝ YouTube channel එක. ඒ වගේම අපේ videos බලන්න, videos වලට comment කරන්න, videos වලට like කරන්න. එහෙනම් ඉතින් මේ වගේම විශේෂ දෙයකින් අපි තවත් දවසක හම්බෙමු. මේ ලංකන් කොල්ලෝ මල්ලි ෆුල් කොත්තද ගන්න හෆ් කොත්තද ගන්න?